ක්ෂණ ගණනකදී හැමෝම ඔයාව අයිබෝන් කියලා පිළිගන්නවා SMAX TECH එකේ තියෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එක අපි කතා කරන්නේ ඔයා ගාව තියෙන ෆොටෝ එක ඒකේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක කොහොමද ඉරේස් කරගන්නේ කියලා. ඒ කියන්නේ ඔයා හිතන්නේ ඔයාගේ ෆොටෝ එකක් ඔයා අරගන්නවා. ඔයාලා උනේ ඒකේ බෑග්ග්‍රවුන්ඩ් එක වෙනස් කරගන්න. එහෙම නැත්නම් ඒ බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරගන්න. ඉතින් අද වීඩියෝ මම කතා කරනවා ඔයාගේ ෆෝන් එකෙන් වෙන්න පුළුවන්, ඔයාගේ කම්පියුටර් එකෙන් වෙන්න පුළුවන්. මේ කියන ඕනම එකකින් ඔයාගේ ෆොටෝ එක බෑග්ග්‍රවුන්ඩ් එකක් කොහොමද ඉරේස් කරගන්නේ, එහෙම නැත්නම් රිමූව් කරගන්නේ කියලා. ඉතින් මම මේක කිසිම අමතර software එකක් මම පාවිච්චි කරන්නේ මේ background එක erase කරන්න. ඉතින් අද වීඩියෝ එක සම්පූර්ණ බලලා background එකක් තප්පර කී දෙක ඇතුළත erase කරගන්න, එහෙම නැත්නම් remove කරගන්න විදිය, ඒ වගේම ඒ අයින් කරගන්න background එකට තව background ආදේශ කරගන්න විදිය, එහෙම නැත්නම් replace කරන විදිය, තවත් පොඩි දේවල් ටිකක් ඔයාට මෙන්න මේ background erase කරලා සහ එතනින් එහාට තව tool වගේ පාවිච්චි කරන විදිය වගේ දේවල් මේ වීඩියෝ එක සම්පූර්ණ බලලා ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ආරාධනා කරන වීඩියෝ එක සම්පූර්ණයෙන්ම බලන්න කියලා. එහෙනම් අපි යමු ස්ක්‍රීන් රෙකෝඩ් එකකට. කොහොමද අපේ ඕනම ෆොටෝ එක බෑග්ග්‍රවුන්ඩ් එකක් තප්පර කීපයක් ඇතුළත අයින් කරලා ඉතුරු වෙනස්කම් කරගන්න කියලා. හරි, ඉතින් අද මම තෝරගත්තේ මෙන්න මේ ඉමේජ් එක බෑග්ග්‍රවුන්ඩ් එක ඉරේස් කරලා පෙන්නන්න. ඒකට ගොඩක් මේ හේතුව තමයි ඔයාලට පේනවා මෙන්න මේ ඉමේජ් එකේ බෑග්ග්‍රවුන්ඩ් එකේ කලර් එක වගේම මෙන්න මේ ඉන්න කෙනාගේ ඇඳුම් වල පාට, ඒ වගේම මේ ෆොටෝ එක සම්පූර්ණයෙන්ම ඩාර්ක්, එහෙම නැත්නම් කළු පාටට හුරු ෆොටෝ එකක් තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ ෆොටෝ එකක් අපි Photoshop එකට හරි එහෙම නැත්නම් Android app එකක් පාවිච්චි කරලා හරි බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්න යනවනම් මෙතන අපිට ගොඩක් වෙලාව යනවා. ඒකට හේතුව තමයි මේ කලර් එක ගොඩක් සමාන කලර් එකක් තමයි බෑග්ග්‍රවුන්ඩ් එක සහ ඔබ්ජෙක්ට් එක අතර තියෙන්නේ. ඉතින් අපි බලමු කිසිම software එකක් අමතර software එකක් පාවිච්චි කරන්නේ නැතුව, Android app එකක් වගේ දෙයක් පාවිච්චි කරන්නේ නැතුව කොහොමද මේ වගේ image එක background එක අපි erase කරගන්නේ. ඒ වගේම ඒ erase කරගත්තු object එක අපි කැමති ඕනම background එකක් ආපහු replace කරගන්නේ කොහොමද කියලා. ඉතින් මම මේ කරන දේ වගේ phone එකෙන් ඒ වගේම computer එකෙන් කියන දෙකෙන්ම කිසිම ප්‍රශ්න නැතුව කරගන්න පුළුවන්. මම ඔයගොල්ලෝ ගොඩක්ම details ඇතුව මේක කියලා දෙන්න සහ මේක ගොඩක්ම පැහැදිලිව පෙන්වන්න ඕන නිසා තමයි මම මේකට මගේ PC එක පාවිච්චි කරන්නේ. හරි, ඉතින් ඔයාගේ phone එකේ හරි එහෙම නැත්නම් ඔයාගේ PC එකේ හරි කැමති ඕනම web browser එකක් පාවිච්චි කරන්න පුළුවන් මේකට. ඉතින් ඔයා කැමති ඕනම web browser එකක් ඔයාගේ phone එකේ එහෙම නැත්නම් ඔයාගේ PC එකේ open කරගෙන ඔයා search කරන්න remove bg කියලා. ඉතින් මෙන්න මේ විදිහට remove bg කියලා type කරලා ඔයා මේක ඔයාගේ web browser එකේ search කරන්න. ඒතර search result එකක් විදිහට මෙන්න මේ විදිහට උඩින්ම මෙන්න මේ වගේ site එකක link එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක උඩින්ම තියෙන remove background from image කියලා. ඉතින් අපි අද මේකට පාවිච්චි කරන්නේ මම කලින් කිව්වා වගේ වෙබ්සයිට් එකක්, කිසිම software එකක් මේකට පාවිච්චි කරන්නේ නැහැ. උඩින් එන link එක ක්ලික් කරන්න. එහෙම තමයි phone එකේ යන උඩින් එන link එක touch කරලා මෙන්න මේ site එකට යන්න. හරි, ඉතින් එහෙම ආවට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ interface එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ගොඩක්ම පහසු සරල interface එකක් තියෙන්නේ. ඉතින් ඔයාලා මෙතනින් බලා ගන්න පුළුවන් නිල් පාටින් තියෙනවා upload image කියලා or drop file කියලා. ඉතින් ඔයාලා කැමති මෙතනින් upload image කියන බටන් එක touch කරලා එහෙම නැත්නම් click කරලා ඔයාලා පුළුවන් වගේ file manager එකේ gallery එකේ එහෙම නැත්නම් PC එකේ තියෙනවා නම් my copy this PC වගේ ඒවා තියෙනවා නම් කැමති ෆයිල් එකක තියෙනවා නම් ඔයාලා පුළුවන් ඉතින් ෆයිල් අදාළ image file එක අපිට තෝරලා දෙන්න. එහෙම නැත්නම් ඔයාලා පුළුවන් drag කරගෙන ආවිල්ලා මෙතන drop කරන්න. ඉතින් මම මෙතන මේ නිල් පාටින් තියෙන upload image කියන option එක select කරනවා. ඊට පස්සේ ඔයාගේ computer එකෙන් යනවා නම් ඔයාලට ඔයාගේ file එක open වෙවි. ඉතින් ඔයාලා ඒතර සාමාන්‍ය විදිහටම අපිට පුළුවන් මෙතන අපිට අපේ image එක තියෙන තැනට ගිහිල්ලා මේ image එක open කරගන්න. එහෙම නැත්නම් ෆෝන් ලින්ක් කරනවා නම් ඔයාලට මෙතන ඕපන් වෙන වගේ ගැලරි එක, එහෙම නැත්නම් ඔයාගේ ෆයිල් මැනේජර් එක. ඉතින් එතනින් ඔයාලට පුළුවන් ඔයාගේ ඉමේජ් එක එතනින් තෝරන්න. ඉතින් කොහොම හරි ඔයාගේ ඉමේජ් එක ඔයාලට බෑග්ග්‍රවුන්ඩ් එක ඉරේස් කරගන්න ඕන ඉමේජ් එක ඔයා මෙතන සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඕපන් දෙන්න. ෆෝන් එකේ නම් ඕපන් දෙන්න ඕනේ නැහැ. සිලෙක්ට් කරගත්තාම ඔටෝ ඕපන් වෙවි. ඊට පස්සේ මේ විදිහට අප්ලෝඩින් වෙනවා. ඊට පස්සේ පොඩ්ඩක් වෙලා යනවා අපේ බෑග්ග්‍රවුන්ඩ් එක ඉරේස් කරන තප්පර කිහිපයක් මෙයාලා අර ගන්නවා. හරි, ඉතින් ඔයාලට පේනවා අපේ ඉමේජ් එක මේ වුණ බෑග්ග්‍රවුන්ඩ් එක ගොඩක් සාර්ථකව ඉරේස් කළා. එහෙම නැත්නම් රිමූව් කරලා තියෙනවා. ඉතින් ඇත්තට මේ ෆොටෝ එකේ නම් ක්වොලිටි එක ටිකක් ලොස් වෙනවා. ඒ කියන්නේ අපි අප්ලෝඩ් කරන ඉමේජ් එකේ තියෙන ක්වොලිටි එකම අපිට ඉරේස් ගත්තට පස්සේ දෙන්නේ නැහැ ඒගොල්ලෝ. ඉතින් අපිට කැමති නම් පුළුවන් අපි අප්ලෝඩ් කරන ඉමේජ් එකේ තියෙන ක්වොලිටි එකම මේ ඉරේස් කරගත්තට පස්සෙත් ආපහු ඒක අපි ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේ විදිහට මම කියලා දෙන්නම්ද. ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන අපිට ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් ඔප්ෂන් දෙකක් තියෙනවා මේ ඉමේජ් එක. එකක් තමයි සාමාන්‍යද 612 ඒ කියන්නේ මෙතන එක සයිස් එකක් නෙමෙයි තියෙනවා. ඉමේජ් එක අප්ලෝඩ් කරන සයිස් එකත් එක මෙතන තියෙන resolution එක වෙනස් වෙනවා. ඉතින් මෙතන තියෙන මගේ අඩු resolution එකක් මම අප්ලෝඩ් කරගත්ත ෆයිල් එකට වඩා. කැමති නම් පුළුවන් මේක free download කරගන්න. මෙන්න මේ download කියන බටන් එකට click කරලා එහෙම නැත්නම් ඔයාලා පුළුවන් මෙතන full image එක. ඒ කියන්නේ full quality එකෙන් download කරගන්න. මෙතනදී ඔයාලට සිද්ධ වෙනවා මෙන්න මේ download HD කියන option එක පාවිච්චි කරන්න. එහෙම පාවිච්චි කරගත්තට පස්සේ ඔයාලට සිද්ධ වෙනවා Google account එකෙන් හරි Microsoft account එකෙන් හරි
මේක ලොග් වෙලා account එකක් හදාගන්න. ඉතින් ඒක ගොඩක්ම සරලයි වල ඒ හින්දා මම ඒ දේ මේ වීඩියෝ එක පෙන්වන්නේ නැහැ. ඉතින් කොහොම හරි ඔයා account එක හදාගත්තට පස්සේ ඒගොල්ලෝ ඔයාලට එක අවස්ථාවක් දෙනවා සම්පූර්ණයෙන්ම free high quality එකේ. එහෙම නැත්නම් full image එකක් මේකෙන් download කරගන්න ඔය background එක remove කරගත්තට පස්සේ. හැබැයි මේක දෙන්නේ එක අවස්ථාවයි. ඊට පස්සේ ඔයාලා මේක download කරගන්න ඕන නම් අපි දෙන quality එකෙන්ම ඔයාට සිද්ධ වෙනවා මේගොල්ලන්ට යම්කිසි මුදලක් ගෙවන්න. ඉතින් මෙතනදී අපි බලමු package උත් කොහොමද තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා මෙතන sign up free කියලා තියෙනවා. sign up free කියන්නේ මේ සම්පූර්ණයෙන්ම නොමිලේ මේක sign up වෙන්න පුළුවන්. අපේ account එකක් තියෙනවා අපිට පුළුවන් login වෙන්න. ඉතින් මට තියෙනවා ඔයාලට බලන්න පුළුවන් 1 credit කියලා. ඒ කියන්නේ එක credit එකක් දෙනවා. මෙන්න මේ credit එක කියලා දෙන්නේ. එක අවස්ථාවක් තමයි අපිට දෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ image එක එකපාරට download කරන්න free. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේක මුදල් ගෙවලා ඉතින් එහාට අපි package එක download කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙතන sign up free කියන බටන් එක උඩ click කරලා මෙතනින් එහාට තියෙන step වලට යන්න. දැන් මම මේ වීඩියෝ එකේ මම ඒ දෙක කියලා දෙන්නේ නැහැ. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ erase කරගත්තු image එක අපිට free version එකෙන් මේක download කරගන්න. සරලයි ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ download කියන බටන් එක උඩ click කරන්න. එහෙම කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපිට අදාළ image file එකක් download වුණා. ඉතින් තාම මෙතන අපිට option කිහිපයක්ම තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් අපේ original photo එකත් අපිට බලා ගන්න පුළුවන් දැන්. ඉතින් මෙන්න මේ විදිහට photo එකක් තමයි අපි upload කරේ. remove background. එහෙම නැත්නම් background එක අයින් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ preview එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපිට ඒ විදිහට screen දෙකකට preview එක බලා ගන්න පුළුවන්. තව option කිහිපයක් තියෙනවා මේ site එකේ. එකක් තමයි අපිට පුළුවන් මෙන්න මේ edit කියන option එක පාවිච්චි කරලා තව වෙනස්කම් මේ image එකේ කරගන්න. ඒ කියන්නේ අපි background එක අයින් කරගත්ත photo එකේ. ඉතින් ඔයා මෙන්න මේ edit කියන බටන් එක click කරන්න. එහෙම click කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට interface එකක් ආපහු load වෙනවා. ඒක අපිට පුළුවන් අපි අර කලින් තිබ්බ background එකම තව චුට්ටක් blur කරගන්න පුළුවන්. තිබ්බ ගන්නට වඩා. ඒ කියන්නේ මේ තියෙන අපි තිබ්බ background එක අපිට පුළුවන් ඒක blur කරගන්න අපේ object එක ඇර ඊට පස්සේ පුළුවන් තව ටිකක් ඒක blur කරගන්න මේ විදිහට අපිට blur off කරන්නත් option කිහිපයක්ම තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් කැමති නම් මෙතන color එකක් දාන්න background එකට. ඔයාලට පේන මෙන්න මේ විදිහට color එකක් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් photo කියලා තියෙනවා. photo කියන එක පාවිච්චි කරලා අපිට පුළුවන් මෙතන upload background. ඒ කියන්නේ අපි ගාව මේ වුණත් background එකට share කරගන්න ඕන photo එකක් තියෙනවා නම් අපි ගාව ඔයාලට පුළුවන් මෙන්න මේ upload background කියන option එක පාවිච්චි කරලා අපේ phone එකට අපි computer එකේ හරි තියෙන තවත් image එකක් මේක background එක විදිහට පාවිච්චි කරන්න. එහෙම නැත්නම් මෙතන බලන්න free background image ටිකක් දෙනවා. ඔයාලට කැමති නම් ඒවන් එක share කරගන්නත් පුළුවන්. ඒක උඩ click කරගත්තට පස්සේ ඒකේ preview එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මෙන්න මේ share කරගත්ත photo එකත් අපිට background එකේ තව වෙනස්කම් කරගන්න පුළුවන්. ටිකක් උඩට ගිහිල්ලා අර විදිහටම blur කරගන්න පුළුවන්. ඒ වගේම අපිට තව option එකක් තියෙනවා. මෙන්න මෙතන තියෙනවා erase restore කියලා option එකක්. ඒකට ගියාට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතන erase කරගන්න. එහෙම නැත්නම් අපිට background එකක් මේකේ දැන් background එක අයින් කරගත්තට පස්සේ අපි යමු. හරි ඉතින් මේ දිනේ background එක අයින් කරගත්තට පස්සේ preview එක ඉතින් ඔයාලා පුළුවන් මෙතනදී erase කියන option එක පාවිච්චි කරලා මේගොල්ලන්ට අයින් කරගන්න බැරි වුණ කොටසක් තියෙනවා මේ image එකේ erase කරන්න බැරි වුණ කොටසක් තියෙනවා මෙන්න මේ වගේ. අපිට පුළුවන් මෙන්න මේ erase කියන එක පාවිච්චි කරලා අපිට පුළුවන් මෙන්න මේ අපිට අනවශ්‍ය ඒ කියන්නේ ඉතුරු වෙලා තියෙන කොටස් ටික අපිට erase කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන අපි blur size එක නැත්නම් brush එකේ size එක මෙන්න මේ විදිහට අපිට වෙනස් කරගන්න පුළුවන්. ඒත් ඒකට පේනවා brush එක ලොකු බොඩි වෙනවා. ඒ වගේම restore ඒ කියන්නේ මෙන්න මේ option එක පාවිච්චි කරලා දෙවෙනියට තියෙන restore කියන option එක පාවිච්චි කරොත් අපිට පුළුවන් මෙතනදී අපේ object එක කියන්නේ අපිට මෙතන අපි background එක ගොඩක් erase කරගන්නේ මිනිස්සෙක් කියන්නේ. ඉතින් මේ මිනිස්සෙකෙත් කොතනක හරි වෙන අපිට අවශ්‍ය කරන තැනක් background එක දිහා සලකලා මේක erase වෙලා තියෙනවා නම් අපිට පුළුවන් ඒ කොටස restore කරගන්න. ඉතින් ඒක කරන විදිහ පෙන්නන්න. මම මේ විදිහට background එක මට හිතන්න මට මෙන්න මේ ටික ආපහු ඕනේ. ඉතින් ඔයාලා ගන්න තියෙන මේ විදිහට click කරගෙන යන්න. ඔයාලා වෙනවා අපි කලින් තිබ්බු background එක ආපහු මෙතනින් මතුවෙන්න ගන්නවා. ඉතින් ඒ වගේම අපිට මොකක් කරේ වැරද්දක් වුණා නම් මෙන්න මෙතන තියෙනවා ආපහු back වෙන්න ඕනේ undo කරගන්න ඕන option එක. ඉතින් මේ විදිහට අපි ඒ tool පාවිච්චි කරලා අපිට පුළුවන් තවත් අපිට මේකේ image එකේ වෙනස්කම් කරගන්න. ඒ වෙනස්කම් කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ පහළ තියෙන download කියන බටන් එක click කරලා අපේ image එක download කරගන්න. හරි ඉතින් එච්චරයි මේ website එක ගැන කියන්න සහ අද වීඩියෝ එකෙන් කියන්න තියෙන්නේ. ඉතින් මේ website එකෙන් ඕන link එක මම පහළ description එකේ දාලා දෙනවා. එහෙම නැත්නම් ඔයාලා පුළුවන් Google එකේ search කරනවා phone එකේ හරි computer එකෙන් හරි remove bg කියලා. හරි ඉතින් මේ වීඩියෝ එක සම්පූර්ණයෙන් බැලුවා නම් ඔයාලට දැන් පුළුවන් ඔයාගේ smartphone එක පාවිච්චි කරලා එහෙම නැත්නම් ඔයාගේ PC එක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ගොඩක් ඉක්මනට ඔයාගේ ඕන ෆොටෝ එක බෑග්ග්‍රවුන්ඩ් එක සාර්ථක විදිහට රිමූව් කරගන්න. ඒ වගේම තවත් බෑග්ග්‍රවුන්ඩ් එක ඔයාලට කැමති එකක් ඔයාලට රීප්ලේස් කරගන්න විදිහත් මේ වීඩියෝ එකේ මම කතා කරා. ඉතින් වීඩියෝ සම්පූර්ණ බලන්න ඒ හැම දෙයක්ම දැන් ඔයාලට පුළුවන් කියලා හිතනවා. ඉතින් වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් වීඩියෝ ලයික් කරන්න. ඒ වගේම තව කෙනෙක්ට වගේ යාළුවන්ට මේක ගැන දැනගන්න වටිනවා කියලා හිතෙනවා නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක වගේ යාළුවෝ අතරේ ෂෙයා කරගන්න. ඉතින් ඔයා තාමත් අපේ SMAX TECH YouTube channel එක subscribe කරලා එකතු වෙලා නැත්නම් ඔයාලට පුළුවන් පහත ඉරත් පාට subscribe button එක click කරලා අපේ channel එක subscribe කරන්න.
ඊට පස්සේ මතුවෙන චූටි බෙල් එකන ක්ලික් කරලා ඔයාලා පුළුවන් notification all bell එකන ක්ලික් කරගන්න. එහෙම කරොත් මම ඉස්සර අප්ලෝඩ් කරන වීඩියෝස් වල notification එක ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම ඔයාලට දැන් පුළුවන් අපේ Facebook එක හරහා ඒ වගේම Instagram එක හරහා අපේ page like කරලා follow කරලා එකතු වෙන්න. ඒ හරහා ඔයාලා පුළුවන් ඔය තියෙන මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අපිට message එකක් දාලා අහන්න. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකක් හම්බ වෙනවා. ගිහලා ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.